ගෞරවනීය ආන්දරණ වහන්සේගෙන් අවසරයි වේදිකාවේ ඉන්න ජාතික ජන බලවේගයේ වෙනුවෙන් මේ අධ්‍යාපන ප්‍රතිපත්තිය සකස් කිරීම සඳහා කටයුතු කරලද සියලු දෙනාගෙන සහභාගී වෙලා ඉන්න ඔබ සියලු දෙනාගෙන තවසරයි පළමු කොටම මේ අධ්‍යාපන ප්‍රතිපත්තිය සකස් කිරීම වෙනුවෙන් वेदिकाविन्नाय वगेम अद सहभागी नौनु पिरिसकुत्तिन्नवा ए सिरुदिनाट अपे पेत्तें स्तुतिवंत वेनवा मेवनि प्रतिपत्तिमालाव सकस् किरीम सदा दक्वन लद दायकत्वे वेनुवे ए वगेम मित साकच्चा वू परिधि अपि विश्वास करनवा अद अपे रटे मुहुण दी तिबेन गैटलु अतर අර්බුද කාර්යෙම වියවුල් කාර්යෙම ශේස්ත්‍රය තමයි අධ්‍යාපනය. ඒ වගේම දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි කල්පනා කරනවා. අධ්‍යාපනයේ අපේ රටේ පිහිටි විය යුතු ස්ථානය යහපත් පුරවැසියෙකු ගොඩනැගීම, වෘත්තීය පුහුණුව සහිත පුරවැසියෙකු ගොඩනැගීම, අධ්‍යාපන විෂය ඥානය සහිත පුද්ගලයෙකු ගොඩනැගීම කියන සීමාවට එහා යන සීමාවක් තියෙනවා. अंकवरत्वे अपेरट गुडनगी मे आर्थिक उपाय मार्गेम वेदगत्टसक्तम अद्यापने टीमी मुखद अपेरट आसन वसो वर्ग किलोमीटर हेट बंदा सैस दिबिन जनगहने मिलियन सीकिन आसन वसो वर्ग किलोमीटर तुंसी हतरी दीवत्ति विशाल जनगणत्यतिबिन रटक तमाय अपे रट अनेक संपत्ति गत्ताम अपट विशाल स्वाभाविक संपत्ति विशेषम वाणिज्य संपत् अपट अहिमी अपट तेल गैस गल्लंगुरु यापस रत्तरनिधि तुत्तनायक निधि वैनि वाणिज्य स्वाभाविक संपत् विशाल प्रमाण अपे रटेने अपे रट गोडनगीमेदी अपट वेदगत्मेसम उपयोगकरगत हेकि संपद तमय अपे मानव संपद इन सब आर्थिक उपाय मार्गीम वेदगत कोटसकट हिमिवाणी मे मानव संपद दीवन किरी महरह तमय अपेरट आर्थिके अतिवीति बिन विशाल अर्बुदे अटद समाजी अतिवीति बिन समाज अर्बुदे अंट विश्व स्वागत है कि वाणी समाज अर्बुद बेलू मे लगदि मा देख वार्तावक लंकावे मारांतिक लिस्स मद्रव्य वोल्ट विशेष कुडुवागे मद्रव्य वोल्ट सिर हेत्ताटकट आसन प्रमाण सामान्य पिलासम इवगेम बंधनागार गत सिरकरुवन्गे सिर हेटकट आसन प्रमाण सामान्य पिलासम एनिसामे अध्यापने सा समाज अपराध अतर संबंधित तिबिने इवगेम मे अध्यापने हा सामान्य गृह जीविते आदाय मार्ग जीवन तत्व अतर संबंधी अभी गम्मल्ट किल बेलू अपे दिलुदुभावे दुप्पद्भावे रेखावे अडियेम इन्न कंडायम होयला बेलू और अध्यापनिक वशेनु पहत तत्व कतिवी तिबिन अभी दन्न नूरेले दिस्त्रिके गत्तु विशाल लेस दुगी भावे न्यट आसन वसेन गत्तु सिर विसि देखकट आसन प्रमाण किन्नी दुगी भावे यट दुगिभावे रेखावे यट उंगे अध्यापन मट्टम बेलू अध्यापन मट्टम इता पहल अडियक तिबिन एरिसा रटक हेटिन गत्ता अपे अपे मुहुण दी तिबिन आर्थिके अर्बुदय अपे अध्यापने तिबिन मट्टम अत्र संबंधयक तिबिन समाज अपराध गत्ता समाज अपराध वल प्रमाणय अध्यापन अत्र संबंधयक तिबिन ग्रामीण जनतावगे दुप्पत भावे सह जीवन जीवन तत्व अडु तत्व कल्पना कल बेलुवत् एयत् अध्यापन मट्टम अत्र संबंधयक तिबिन एनिसा अपि विशेषम विश्वास करनवा अपे रट गोडनगीमे प्रधान उपाय मार्गय अध्यापने किया एनिसा अपे निर्माल सोयुराकी परिधि मेय लंकावे संवर्धने समाज समाजय हेटियट यहापत् करगनीमे अरगलिदि ग्रामीय दुप्पद्भावय दुप्पद्भावयट एरैहि अरगलिदि वेदगत् स्थानय अध्यापने टीमिमे एनिसा अपि अध्यापन प्रतिपत्ति सलकन्ने एहा बारे हेबे
अदापेराटे अध्यापन अतिवीतिपिने वियाहुल कुडा कुडा प्रतिसंस्करण वलिन विसंदिय हेकिद एक पालन युगयक दी एविल्ला निद प्रधान पद शाला दाहक हदनवा गणितागार सह विद्यागार एहेम संकल्पयक् इतर एयिन विसंदिय हेकिद तव कंडायम कल्पना करन एविल्ला नै निर्मल सूर किव परिदिनु स्वयं पास वेसिली पद्धति अकिदिक्रीम प्रमुखता एवेनी कुडा कुडा प्रतिसंस्करण वलिन मे अध्यापने अतिवी तिबिन वियवुलट विसदुम लिसिविय हेकी केला अप विश्वास करन्ने एनिसा अद वलक्कन्न बेर विधियटम अपे रटे अध्यापनेट पुलुल विप्लवीय परिवर्तनयक अवश्यय इतामत निर्भयव उद मे तिबिन आयतन विहुवे मे तिबिन रटाव मे तिबिन विषय मे तिबिन अध्यापन आयतनगत वी तिबिन आकारे मे सियल्ल पिलिबंदु යලි සලකා බලන නැවුම් පරිවර්තනයක් අපේ රටේ අධ්‍යාපනයට අවශ්‍යයි අප විශ්වාස කරනවා මේ ජාතික ජන බල වේග විසින් අද ඔබට ඉදිරිපත් කරන අධ්‍යාපන ප්‍රතිපත්තිය මෙන්න මේ පුළුල් පරිවර්තන නියෝජනය කරන ප්‍රතිපත්තිය අපේ මේ අධ්‍යාපන ප්‍රතිපත්ති තව අරමුණු කීපයක් තිබෙනවා 1 අද අපේ රටේ අධ්‍යාපනයේ තිබෙන්නේ පාසලේ නෙවෙයි පාසලෙන් එළිය उदाहरण के टगत्तो दारुव पासल यान्य अद पुरुद्ध इगन गान्य अन्य लिये एनिसा आपे एक एक व्याया हमें अक्बोट पत्ते नोना याली कोहमदा पेर राटे अध्यापने पासल वेत गिने यान्य पदान अभियोगे एलिये विविध मट्टमी मिलदी गेनी में हेकियावट सारिलन अध्यापने गुडने गी दिवे ඇත ගිරිබාවේ ප්‍රතිචි දරුවෙකුට එළියෙන් මුදල් නැත්තම් ගිරිබාවේ තමන්ගේ අතේ මට්ටමට මිලදී ගැතිය අධ්‍යාපනයක් තිබෙනවා. එතන තව ටිකක් මුදල් තිබෙනවා නම් උට ගල්ගමුවට ඇවිල්ලා අධ්‍යාපනය හදාරන්න පුළුවන්. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ඔහු කුරුණෑගල යනවා. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ඔහු ගම්පහ යනවා. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ගම්පහ ටියුෂන් ගම්පහ කණ්ඩායම් පන්ති යනවා. තවත් ටිකක් මුදල් තිනවා නම් ගුරුවරයා ගෙදර යනවා. පැයට 5000 ඒ තමන්ගේ සාක්්‍ය තරමට තමයි අධ්‍යාපන මිලදී ගැනීම හැකියාවද තීරණය වෙන්නේ. ඒක සාමාන්‍යයෙන් අපි සිංග සාප්පුවකට ගිහලා ටීවී එකක් ගන්න බලපුවාම අපේ සාක්කොට අනුව තමයි අපි ටීවී එක ගන්න. මේ සාක්්‍ය සල්ලි අඩු වුණා අඟල් 12. සල්ලි වැඩි නම් තව ටිකක් තියෙනවා අඟල් 18. තව ටිකක් තියෙනවා 24. තව ටිකක් තියෙනවා අඟල් 60. ඒ වගේ සාක්්‍ය තරමට අපි ටීවී එකක් ගන්නවා වගේ සාක්්‍ය තරමට අද අපිට අධ්‍යාපනය ගන්න සිදු වී තිබෙනවා. එනිසා අධ්‍යාපනයද තිබෙන්නේ පාසලෙන් එළිය. එනිසා අපි පළමු ව්‍යායාමයේ බවට පත් වී තිබෙනවා මේ අධ්‍යාපනයේ යලි අපි පාසල ඇතුළට ගෙන යාම. ඒක තමයි කොහොමද? කොහොමද අපි යලි පාස ඇතුළට මේ අධ්‍යාපනය ගෙනියන්නේ? දෙක ආසන වශයෙන් ගත්තොත් පළවෙනි පන්තිර දරුවන් ඇතුළත් වෙනවා 330,000. මේ 330,000න් 38,000 සාමාන්‍ය පෙළ ලියන්න කලින් පාසල් හැර යනවා. 38,000 ආසන වශයෙන් 12 ළමයි 100ක් ඇතුළත් වුණොත් පාසල හැර යනවා 12ක් 330,000ක් ඇතුළත් වුණාම 38,000 පාසල් හැර යනවා සාමාන්‍ය පෙළට කලින් සාමාන්‍ය පෙළෙන් තව විශාල පංගුවක් අත්තර යනවා උසස් පෙළෙන් තවත් විශාල පංගුවක් අත්තර යනවා අවසානයේදී 28,000ක් වෙනි උඩා පංගුවක් උසස් අධ්‍යාපන තව තියෙනවා ඒකෙනෙත් දරුවෝ විශාල නික මන්තිරු 6ක පාරකින් අධ්‍යාපනයේ පළමු දොරටුව පටන් ගන්නකොට ඔවුන් අවසාන උසස් අධ්‍යාපනයට අවතීර්ණ වෙන්නේ දෙවට පාර දෙවට පාර දෙවටත් දිග යනවා විශාල පාරක 3,30,000ක වගේ දරුවෝ එනවා පාරේ යනකොට එක එක සතුම් කණු ආසන්නයේදී දරුවෝ පාසල හැර ගිහිල්ලා අන්තිමට උසස් අධ්‍යාපනයට දරුවෝ යන්නේ දෙවටත් දිග යන තරමට දරුවෝ එනිසා අපි ඊළඟ අභිප්‍රාය බවට පත් වෙන්න ඕන මේ අධ්‍යාපනයේ දොරට පිවිසිට වෙන හැම දරුවාම මෙම ප්‍රතිපත්ති ප්‍රකාශය සඳහන් කර තිබෙන්නේ අවුම් වශයෙන් අධ්‍යාපන ශාස්ත්‍රයේ ප්‍රඥන් සහිතව උපාධිධාරීන් බවට 28%ක්වත් පරිවර්තනය කළ යුතුයි. ඉතිරි කණ්ඩායම යම් වෘත්තියේ නිපුණතාවයක් සහිත ඩිප්ලෝමාධාරී කැටට එළියට ආයිත්. එන අධ්‍යාපන දොරටුවෙන් ඇතුළත් වෙන කිසිදු දරුවෙක් අතරමඟදී අධ්‍යාපන දොරටුවෙන් එළියට වැටීමක් සිදු නොවන ආකාරයේ සිළු දරුවාම
එම දොරටුවෙන් යලි එළියට එන්නේ ප්‍රවිෂ්ඨ උදොරටුවෙන් නේද ඒ ගමන් මාර්ගය අවසන් කළා යලි එළියට එන්නේ ඔහුට අධ්‍යාපන හෝ වෘත්තිමය පුහුණුවක් සහිත කණ්ඩායමක් ලෙස එය මේ අධ්‍යාපන ප්‍රතිපත්ති එක් කර්මයක් බවට පත් වී තිබේ ඊළඟ ප්‍රධාන වශයෙන් ගත්තොත් මේ අධ්‍යාපනයේදී අධ්‍යාපනයේ අද ඇති වී තිබෙන බර මේ බර විශාල ප්‍රමාණයක් උසුලන්නේ දෙමව්පිය. ඒ නිසාද ගෙදරකට අධ්‍යාපනය හදාරන දරුවෙක් ඉදීම ඒ ගෙදරට බරක් වෙලා තිබෙනවා. නිකක් ඒ කියන්නේ ගෙදරට බරක් අපි ඕන තරම් දැකලා තියෙනවා. දැන් මේ සෝමසිරි මහත්තයර කරදරයිනි දරුවෝ දෙන්නම උසස් පෙළ කරනවනේ. ඒ කියන්නේ දරුවෙක් අධ්‍යාපන හැදෑරීම ගෙදරකට බරක් වෙලා තිබෙනවා. එනිසාපේ ප්‍රතිපත්ති ඊළඟ අරමුණු බවට පත් වෙන දේ තමයි දරුවාගේ බර ගෙදරට දෙනවා වෙනුවට ඒ දරුවාගේ හිමි පවුලට දෙමව්පියන්ට ලබා දෙනවා වෙනුවට දරුවන්ගේ සියලු බර රාජ්‍ය වෙත පවරා ගැනීමේ ප්‍රතිපත්තිය මෙන්න මේ අරමුණු සහිතව තමයි මේ ප්‍රතිපත්ති සකස් වී තිබෙන්නේ ඒ අරමුණු ඉටු කර ගැනීම සඳහා ආරම්භය අපි හිතනවා මේ අපි ප්‍රතිපත්තිය සඳහන් කරලා තියෙන පූර්ව ළමාගේ සංවර්ධන මධ්‍යස්ථාන සාමාන්‍යයෙන් මේ ලදරු පාසල් කියන එකෙන් ඔබට යන සංකල්පයක් ඒක ඇතුලේ තිබෙනවා කෙසේ වුවත් අද අපේ රටේ තිබෙන ලදරු පාසල් පෙර පාසල් මොන මට්ටමේද තිබෙන්නේ සාමාන්‍යයෙන් ගම්මල ගත්තොත් පෙර පාසලක් ආරම්භ වෙන්නේ කොහොමද උසස් පෙළ කරලා ගෙදරට වෙලා ඉන්න දරිවියක් ඉන්නේ ඇයට රැකියාවක් හොයාගැනීමේ දුෂ්කරතාවයකට මුහුණ දෙනවා ඉස්සරලා මේ ඇයගේ ඥාතීන්ගේ දරුවෝ දෙන්නේ තුන් දෙනෙක් එකතු කරගෙන ගෙදර මැදසාලේ උගන්වන්න පටන් ගන්නවා ඊට පස්සේ මේක දකින නේද අවට දරුවෝ ආයේ මෙයාට කියන මගේ දරුවාත් එවන්නම් කියලා ඔය දරුවෝ 10ක් විතර ඇති වෙනවා ඊට පස්සේ මිදුලි පොඩි හට් එකක් ගන්න ඊට පස්සේ මන්ත්‍රීවරේ කාපුවාම මට පුටු දෙකක් අරන් දෙන්න කියලා එහෙම නැත්නම් මට ඒ දරුවට අවශ්‍ය වෙන බහන් ක්‍රීඩ මොනවාරි බහන්ඩයක් අරන් දෙන්න කියලා මන්ත්‍රීවරු ප්‍රතිපාදන වලින් ඔය ගොඩාක් මන්ත්‍රීවරු බලන්න प्रतिपादन विशाल प्रमाण पेरपासल संवर्धन सदा युद्ध ईट पास अवृद्ध देखा तुनाकन एक गमे प्रधानम पेरपासल पेरपासल अटे पूर्व लमावीय संवर्धने पिलिबंद दक्वलावधाने अभी विश्वास करणवा ये सदातम निपुणतावे हेकियाव धनुमतिबिन खंडाय वेडियम युद्धवाणोना लमे एगनी लदुर अवस्था ये सदायक यवत्न एय सामान्य तमंट वचन अदास पत्कर तमंट इली मकदिरी पत्कर इतोट यम प्रमाण कटे आट संघ कर गंडे कुडर हिम बे दर्व हेसरी आकार प्रतिचार हंगी ऐगी उमनाव तेरूंगे हेकिने निर्माण कर पलम कुटमे मे विसरी बिने අක්‍රමවත්භාවයට පත් වී තිබෙන මේ පූර්ව ලමාවිය සංවර්ධන මධ්‍යස්ථාන ක්‍රමවත්සා ආයතනගත කරමින් ඒ රාජ්‍ය කාර්යභාරය බවට පත් කරන්න. අද ඒ මුළුමනින්ම රාජ්‍ය විසින් අත්තරලද කාර්යභාරය. අත්තරලද කාර්යභාරය. එසා ඒ කාර්යභාරය රජයට පවර ගන්න. ඊළඟ පාසල් පද්ධතිය. පාසල් පද්ධතිය ඇති තිබෙන විශාල විසමතාවයි. මා ළඟදී පාර්ලිමේන්තුවේ ප්‍රශ්නයක් ඇහුවා. ලංකාවේ වැඩිම ඉල්ලුම සහිත පාසල් කීයක් තියෙනවද කියලා. උංගා පාසල් 36කට තමයි ලංකාවේ වැඩිම දරුවන් ඉල්ලන්නේ පාසල් 36කට. පාසල් 36ට ඇප්ලිකේෂන් එනවා ලක්ෂයක්. පාසල් 36කට ඇප්ලිකේෂන් ළමයි ඉල්ලනවා ලක්ෂයක් ඉල්ලනවා පාසල් 36. 330000 පළවෙනි පන්තියට ඇතුළු කරගන්න. ආසන්න වශයෙන්. පාසල් තියෙනවා 10062ක් විතර. හැබැයි පාසල් 36කට ලක්ෂයක් ඉල්ලුම් කරනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ මේ ඉල්ලුම් කරන ලක්ෂය නේද මේ ඉල්ලුම් කරන ලක්ෂය මේ ගන්න නෙවෙයි කපන්න ක්‍රමයක් හදන චක්‍රලේඛන කියන්නේ කපන්න. අපිට මතකයි කලක ඔයගොල්ලෝ මතක ඇති. ඊට පස්සේ මම ඇහුවා මේ ප්‍රශ්නේදීම මේ පාසල් 36ට ළමයි ගත හැක්කේ කොච්චරද කියලා. ඒ කියන්නේ පාසල් 36ක් තිබෙනවා ඇප්ලිකේෂන් ලක්ෂයක් එනවා. ළමයි ගන්න පුළුවන් නේ 8000ක් වගේ කියන්නේ. දැන් ළමයි 90000ක් කපන්න ඕන. ඒක චක්‍රලේඛන කියන්නේ කපන එක. 8000ක් කපනවා. මේ 92000ක් කපලා 8000ක්
तोरा मतकते काल वो चक्ले विरुद्ध नंडिया श्रेष्ठाधिकारी सिल महात्म काले इधर गो मैं अपील तीरलाने की अम अध्यापन अमात्यांश पेमिल अध्यापन अमात्यांश मेन चक्र लेखने कदले एक अरे इसल तोरा अटदहा एलिए विना अटदहा कैत इट बस एलियट बेटी चेगिया श्रेष्ठाधिकारी श्रेष्ठाधिकारी नडुअम हरी असाधारण चक्र लेखने अपे धर्म असाधारण बिना दें अपे धर्म बारे अलू चक्र लेखने कदने श्रेष्ठाधिकारी अलू तेका कैदू मुख दुग्नि इसल अटदहा पस अटदहा विना अटदहा कैत मेक चक्रेखन विश्वदान पुल प्रश्न मेक किसी सहित चक्रेखन विश्वन पुल प्रश्न मुखदे पास अप्लीकेशन लक्ष्य काबाटी तीन अटदा इन समय पास अतर अतिवीति बर्रपतल विषमता इक सरल संख्यादत्त की अन्ना दिदास दाहत वसरी पास लक्ष्य कि पत्र इकल अमेकोत्तरगत पास हारस्य पासल हारस्य एकलमेकोत्तर पासल लिखस तीसतकट एतुलाकन एकलमे जीवित पासल लिखस तीसतकट लम एतुलाकला बिन्नी दिन्न दिन्नगा पासल लिखस हारस्य एकलमेकोत्ने पासल लिखस तीसतकट एकलमे गाने पासल लिखस तीसतकट लमय दिन्नगा सामान्य बेलू पासल एकदास तुंसी हतलिस पहाकट लमाई पहाट वड़ा अड़ी पासल एकदास तुंसी हतलिस पहाकट लमाई पास दिन आट वड़ा अड़ी पलवी पंतिर तुला एक पासल एकदास अटसी हतलिस पास समान एकदास अटसी हतलिस पहाकट लमाई पास दिन आट वड़ा अड़ी पलवी पंतिर तुला है भाई पासल तीस एकट एप्लीकेशन लक्ष्य इन समय पासल अतर एतिवी तिबिन मैं विषमता बेट अपने उत्तर अवश्य इवगे गुरु बेलू इक गुरु कि निस्कूल पनसत्री गुरु दिनेकूल अनूहतत्ति गुरु दहट अड वड अडू पास तुंदा तुंस अतलिशन मैत्ती लंकावे पास अल्लुन तुणि इकम गुरु दहट वड अडू लमय गु लमय पनाट वड अडू इसकोल एकदा सारस असूह लमय पनाट वड अडू पासल एकदा सारस असूह लमय पस दिन किन्न इसकोल देसी हट दिन पहाट वड अडू एकलमय लमय पहल वायतर एकलमय लमय पहल वायतर पासल तीन देसी हट दिग लमय तिहट वड अडू पासल तीन पंसी दहाय लमय पनाट वड अडू पासल ओक्कम गत्तम एकदा सारस असूह पासल एकदा सारस असूह लमय पनाट वड अडू දැන් අපි හිතමු මේකේ නිමාසාන්තර තරගයක් තියෙනවා කියලා. ඕලු නෙළු මානෙල් කියලා මේ ළමයි පනහ බෙදන්න ඕන. එක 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 නිවාසයකට ලැබෙන්නේ නේද? 16යි 16යි 18යි. මොමුනේ නේ? 17යි 17යි 16යි. එහෙම ගත්තොත් හරිනේ. 17යි 17යි 16යි. දැන් සාමාන්‍ය ඉවෙන්ට් කීයක් තියෙනවද? 19යි 7 මොකද 11න් 15 13න් 15 17න් 15 මේ 15 ටික හදපුවා දුවන්න පණින්න ඔක්කොම ඉවෙන්ට් තියෙන 50ක් විතර. එන නිසා මෙවැනි පාසලක හැම දරුවම එක ඇයි එක එක ළමයි දුවන්නේ ඉන්නේ එක ළමයි පණින්නේ ඉතින් ඒගොල්ලෝ දරුවෝ නෙවෙයිද මම අහන එක ප්‍රශ්නේ එකම එක දරුවෙක් හෝ ඒ දරුවා දරුවෙක් නෙවෙයිද එතම අපෙන්ට විශාල බලාපොරොත්තුවක් තිබෙනවා අපේ රටේ සෑම රටකටම වඩා වැඩියෙන් තමන්ගේ දරුවන්ට උගන්වන්න වේශ මාංශ වෙන දෙමව්පියනි ලංකාවේ විශාල දෙමව්පිය ප්‍රමාණයක් දෙමව්පිය මොකද අපේ සාමාන්‍ය ගම්මල සංකල්පයක් තිබෙනවා මට වඩා නේද වැඩියෙන් මගේ දරුවට ගැන්නුවොත් මට වඩා හොඳ අනාගතයක් මගේ දරුවන්ට හම්බ වෙයි කියලා මේ බලාපොරොත්තුවක් තිබෙනවා ඒ නිසා අපි දැකලා තිබෙනවා ළමයා ගැබට එනකොට තමයි අධ්‍යාපනය සැලසුම් හදන්නේ ගේ මාරු කරනවා ලයිට් බිල් මාරු කරනවා වතුර බිල් මාරු කරනවා ඉස්කෝලේ කොහොමද ඒ විතරක් නෙවෙයි දරුවා ගැබෙන් එළියට ගන්න කාලයක් තීරණය කරනවා इस्कोल अतुला दिना लंका मेल मत वैद्यु कंडा मेको लंका वेडिम धरू प्रसिद्ध विनी जनवरी पहलवा तीस कत्तर वेडिम धरू प्रसिद्ध जनवरी पहलवा तीस कत्तर
ජනවාරි 31ට කලින් දරුවෝ ඉපදුණු අවුරුද්දක් කලින් ඉස්කෝලේ යවන්න පුළුවන්. ඒගොල්ලෝ එහෙමනේ මයිස්. ජනවාරි 31ට කලින් ඉපදුණු අවුරුද්දකට කලින් ඉස්කෝලේ යවන්න පුළුවන්. එනිසා උපරිම try කරනවා ජනවාරි 31ට කලින් ගන්න. අපේ සහෝදර කෙනා මාතලේ යමට කතා කළා. අයියේ වැඩේ හරි කිව්වා. මම මොකෝ. නෑ නෑ බබා හම්බුණා නම් ගිට කිව්වා. මගෙ ඉතින් ප්‍රශ්නයක් නෑනේ. නෑ 31ට කලින් කොහොම හරි ගත්ත කිව්වා. දැන් මම අවංකව කියන්නේ දැන් මේ මේ පොරයක් තියෙන ඉතින් ඒ කියන්නේ දරුවාගේ ඒ ගැබේ කුසේ කාලේ තව සති දෙකක් නේද කුසේ කාලේ තියෙන පෙබරවාරි 14 හැබැයි පෙබරවාරි 14 දරුවා ඉපදෙනකම් බලන් හිටියොත් නේද අවුරුද්දක් ගෙදර ඉන්න වෙනවා නිසා ගැබේ ඉන්න කාලේ අඩු කරනවා මෙහෙම මහන්සි වෙන දෙමව්පියෝ මම හිතන්නේ නෑ ලෝකේ කිසිදු රටක දෙමව්පියෝ මේ තරම් තමන්ගේ දරුවන්ට උගන්වන්න වේස මහන්සි වෙනවා කියලා හැබැයි සිද්ධ වෙලා තියෙන කුමක් तुन लक्ष तीस दहाक अतुलाकुट तीसठ दहाक सामान्य पेल का अतर लेन सामान्य पेली उसा पेली हेली नीद विश्वविद्यालय विशियाट दहन अर दर पीली बंदवत् बलापुर तम दिमोपी हिटी हेबे दिमोपी बलापुर असमर्थी उसा पलम कुटमापी मे पास पद्धति यली स्थानगत गिरी मगन कल्पना कल बला मगन मे योजना विन यली स्थानगत कर दुरकला मेहि हब एक मिन्नेरी नूर धर्म धर्मराज लमयन मिन्नेरी सामान्य गो दुनि दिन्नेरी धर्वेन मे मे धर्मराज नूर पांद्र हतरट नगटी अटट दहाट गिदरी एडिसाद धर्व विशाल प्रमाण मे अद्यापने मून दीमन सा मानसिक आतती लखला मठ मे लगती हमुना औद्योगिक पंत उपकार पंत खंडायम इतना तरुण इतम दक्ष रसायन विद्या गुरु कुल जनप्रियम या पंत लमय दाह दिदाह इन पंत आसन वसन लमय दाह कि पंत लमय पनस्ते अडुम तरमे मासिकट वतावक मानसिक वैद्यवरे कंबिना मानसिक आतती इंट मून दिल विशाल लमय प्रमाण इकने इंत हिटने सेम मसिकटम क्लीनिकटे लमय पण लमय दाहकत लमय पण हकि सेम मसिक क्लीनिकटे मानसिक वैद्यवरे कंबिना आतती दरागंड मे दर अरे मानसिक वसे विशाल अरबुद अंट मे दर मुहन दीति आ गण मदल मट पेन्नु उसास्पेल दरुए कुट सत्य इतुवेन्नी वरुतुनाय इतुवेन्ने वरुतुनाय सरल मे पंति तीन मे पंति तीन मेव तीन मेव तीन वरुतुना इतुवेन सर मे मुल विषयान वरुतुनकट एगोलोक मैं वरुतुनकट मे विषयान उगन्नला पाड़ कर सपी कर देता मई इन प्रश्न टीका कट पाड़ करो तेरे कर तमंगे गिदर सीट उपरिम पास दूर किलोमीटर हतरक गिदर सीट उपरी मुदुर किलोमीटर देखा गिने जपान वगैरह अटगत् जपान वगैरह अटगट बैस रथवाहन वाली दरुक पास तहन एक्व पई एक् पुट सैकल इन कारके बस के दरुअ बे जपान वगैरह अटवा आसन पास अतिबिड़ ओ पारे और परसर संबंध ओ समाज सत्य बोट पत्न ओ मिन असर कर मिन मुनगेन जीवित अभी मुकदर अब अभी समाज सत्व पांदर वाहन नगिन पटवन पट पटवन आया हवस अट रही वाहन गण सीन कड़न
17 එකට දානවා නේද ආය අපි වෙන උනො 17 එකෙන් ගන්න මේ වගේ තත් ඉතින් ඒ දරුවන්ට කිසි සමාජ ජීවිතයක් නැහැ කිසි කෙනෙක් බාහිර කියවීමක් නවකතාවක් කවියක් කිසිවක් කරන්නේ නැහැ ගොඩක් ඉස්සර අපිට මතකයි නේ සාමාන්‍ය ගම රමයි ළමයි රංචු ගහනවා රණ්ඩු වෙනවා අද එහෙම එකක්වත් නැහැ ඒක එහෙම එකක්වත් නැහැ ඒ නිසා ළමයිට නැවත ළමා කාලේ ලබා දීමේ ප්‍රතිපත්තියක් අපි මේ අධ්‍යාපනයේ ඇතුළු කරනවා ඊළඟ අපි මෙතන ගොඩක් කියවුණු මේ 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 අර විභාග කේන්ද්‍ර කරගෙන මේ අධ්‍යාපනයේ වෙනුවට සමාජ සත්වයක් ඉතා හොඳ නිර්මාණය කරන ඒ ඉතා හොඳ සමාජ සංවර්ධායක වෙන පුරවැසියෙක් නිර්මාණය කරගත්තු අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් අපිට අවශ්‍ය වෙයි ඒ වගේම මේ සාර්ථක කර ගැනීම අපේ රටේ ගුරුවරුන්ට දැන් බක්ගත්තු ළමයන් ඉස්කෝලේ අවුරුදු 13යි උපරිම ගත්තු ළමයෙක් යන්නේ ඉස්කෝලේ 13යි ගුරුවරයෙක් උත්තර කාලයක් නෝ ගුරුවරේ පාසල් යන අවුරුදු 30ක් එක් අවුරුදු 25න් ගුරු වෘත්තියට ආවනම් 55 වෙනකන් අවුරුදු 30ක් පාසල් යනවා ඒ කියන්නේ 1989 ගුරු වෘත්තියට බැඳුණු කෙනා අද ඉස්කෝලේ යන උගන්නන අධ්‍යාපනයේ ඔහු ඉගෙනගත් අධ්‍යාපනයේ ඔහුට ඒ වෙලාව තුන සමාජ අධ්‍යක්ෂින් ඔහුගේ ඒ වෙලාවේ අධ්‍යාපන ඇතිවීමේ වර්ධනයන්ගේ මට්ටම තමයි ඔහු සතුව තිබෙන්නේ ඒ නිසා ඇත්තටම වැඩි අවධානයක් යොමු කරන්න ඕන ළමයිට උගන්නනවා වගේම ගුරුවරුන්ටත් නව දැනුම ගලාගෙන යන ක්‍රමවේදයක් අද අඩුම තරමේ අවුරුදු 5කට සැරයක්වත් සෑම ගුරුවරයෙකුටම නව දැනුම ගලාගෙන යන පුහුණු පාඨමාල ආරම්භ කරන්න ඕන එන ගුරු මොකද අවුරුදු 30ක් අවුරුදු 30ක් නෝ දැනුම කොච්චර වෙනස් වෙනවද දැන් අපි 89 කියලා කියන ආසන්න අපි පාසල් ගියපු කාලේ අපි දැන් අරන් බැලුවොත් උසස් පෙළ පන්තියක විෂය සැලකිත ප්‍රමාණක වෙනස් වෙලා තිබෙනවා සැලකිත ප්‍රමාණක ඒවට ප්‍රයෝග කරගෙන තාක්ෂණ වෙනස් වෙලා තිබෙනවා හැබැයි අපේ අවධියට වඩා ඒක වෙනස් වී තිබෙනවා ඒ ඉත ගුරුවරුන්ට නැවත අධ්‍යාපන ලබා දීම ගුරු පුහුණුව කියන එක අතිශය වැදගත් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය ඊළඟ තමයි ගුරු වෘත්තියට බැඳීම අද ගුරු වෘත්තියට බැඳීම සිදු වී තිබෙන තමයි මම මේක වේදයක් හිටින කෙනා නෙවෙයි වැඩිම ප්‍රමාණයක් අද ගුරු වෘත්තියට මෙන් තිබෙන කාන්තාවන්ගේ පැත්තෙන් ඇයි ඒ ඇයි නිදහස කල්පනාවක් තිබෙනවා 1:45ට ඇරෙන්න පුළුවන් 3 වෙනකොට ගෙදර යන්න පුළුවන් සෙනසුරාදා දිනන නිවාඩුයි නේද මාස 3 සැරයක් දින නිකන් දින මේ 21ක් වගේ නිවාඩුවක් ලැබෙනවා ඉන්සන් නිදහස් පෞලිත් බලාගෙන දරුවොත් බලාගෙන නිදහස් වෘත්තියක් ගුරු වෘත්තිය කියන පැත්තෙන් තමයි අද ගුරු වෘත්තියට වැඩිපුර එළඹෙන්න පෙළඹලා තිබෙන්නේ. හැබැයි ගුරු වෘත්තියට වැඩිපුර පෙළඹෙන්න ඕන මොන පැත්තෙන්? ඒ සමාජ වගකීම, ඒ සමා අනාගත සමාජ බාර ගැනීම සඳහා ඉන්න දරු පරම්පරාව ගොඩනැගීමේ පැත්ත. ඉතාමත් වගකීම් සහිත වෘත්තියක් ලෙස නෙවෙයි අද ගුරු වෘත්තිය ජනප්‍රිය වෙලා තිබෙන්නේ. අද ගුරු වෘත්තිය ජනප්‍රිය වෙමින් තිබෙන්නේ නිදහස් රැකියාවක් ලෙස. ඒ වගේම ඉතාමත් අඩු වැටුප් සහිත රැකියාවක් අපි දන්න සමහරකට ගත්තොත් මට සමහරයි කියලා තියෙනවා අවුරුද්දට සාරි 3ක් ගන්න උනොත් මාසෙ පඩි එකට ඉවරයි එතෙන් දෙවිලා තියෙනවා ඒ නිසා මේ යෝජනාවලියත් ඇතුළත් කරලා තියෙන ගුරු වෘත්තිය අඩුම තරමේ අපේ රටේ ප්‍රධාන වෘත්තීන් 10 එක වෘත්තියක් බවට ගුරු 10 ඇතුළත ගුරු වෘත්තිය ඇතුළත් වී තිබේ එය ඒ පැත්තෙන් ප්‍රතිසංස්කරණයක් අද අපිට අවශ්‍ය වී තිබේ ඊළඟ ගත්තොත් විෂයංගයේ සිද්ධ විය හැකි වෙනස්කම් අපි දන්න සාමාන්‍යයෙන් ගත්තොත් ලෝකයේ වේගයෙන් අද දැනුම අලුත් දැනුම උත්පාදනය කරමින් යනවා අලුත් දැනුම හඹාගෙන යන ලෝකයක් නිර්මාණය වෙ තිබෙනවා ඒ නිසා දැනුමේ විශාල පරිවර්තනයක් වෙනදාට වඩා වැඩි වේගයෙන් සිදු වෙමින් තිබෙනවා හැබැයි සිදුවන පරිවර්තනය අපේ රටේ අධ්‍යාපනයට උකහා ගන්න සමත් වී තිබෙනවා ලෝකයේ දැනුම වේගයෙන් සංසරණය වීම එළිය තිබෙන ගමන් අපි පරණ පුරුදු අධ්‍යාපනයක් උගන්වමින් යනවා ඒ නිසා මේ සිද්ධ වෙ තිබෙන නව දැනුමත් එක්ක අපි කොහොමද ඒවා අපේ පාසල ඇතුළත අපේ විශ්වවිද්‍යාලවලත් අපේ උසස් අධ්‍යාපන ඇතුළත බද්ධ කරගන්න කියලා යෝජනා අවශ්‍යසල කියලා අපි ලක් කරලා තිබෙනවා. එනිසා අපි විශ්වාස කරනවා මේ ඇති වී තිබෙන අධ්‍යාපන වියවුලෙන් අපේ රට ගොඩනැග ගැනීම අපේ දරු පරම්පරාවට මේ වියවුලට වියවුලෙන් මුදවා ගැනීම කාර්යයක් මම හිතන්නේ අධ්‍යාපන ප්‍රතිපත්තියට පැවරී තිබෙනවා. ඒ සඳහා අවශ්‍ය වෙන වැදගත් යෝජනා අවශ්‍ය කරුණු ගණනාවක් මේ ප්‍රතිපත්තියට ඇතුළත් කරලා තිබෙනවා. මම හිතන්නේ අපිට ප්‍රශ්න අහන්න අවස්ථාවක් තිබෙන නිසා නේද? මම ඉතින් අවසන් කරන්නම්. ඉතින් නවතවතාවක් කියන්නේ අධ්‍යාපනයේ තමයි අපේ රටේ සංවර්ධන මාවත අපේ සමාජයේ සංවර්ධන මාවත තියෙන අධ්‍යාපනය හරහා ඒ නිසා ඒ සඳහා අපි හැම දිනාගේම දායකත්වයේ මැදිහත් වීම අපේක්ෂා කරමින් නමම නතර වෙනවා භූමි ස්තුතියෙන් දායකත්වය